කැනඩාව කියන්නේ හරිම විශාල රටක්. ඒ නිසා එහි ප්‍රවාහන පහසුකමුත් හොඳින් දියුණු වෙලා තියෙනවා. අපි බලමු කැනඩාවේ ප්‍රවාහන පහසුකම් ගැන කරුණු පහක් ඔස්සේ. අංක 1, විශාල දුර. කැනඩාවේ නගර සහ පළාත් අතර ගොඩක් දුරයි. ඒ නිසා ගමනාගමනයට හොඳ පහසුකම් තියෙන්න ඕනෑ. අංක 2, ගුවන් ගමන්. දුර ගමන් සඳහා ගුවන් සේවා හරිම වැදගත්. කැනඩාවේ ගොඩක් නගරවලට ගුවන් පියාසැරි තියෙනවා. අංක 3, මාර්ග පද්ධතිය. කැනඩාවේ හොඳින් දියුණු වුණු පාරවල් පද්ධතියක් තියෙනවා. අධිවේගී මාර්ගත් ගොඩක් තියෙනවා. ඒ නිසා කාර් එකේ යන එකත් පහසුයි. අංක 4, නගරවල පොදු ප්‍රවාහනය. ලොකු නගරවල බස්, දුම්රිය සහ ට්‍රෑම් වගේ පොදු ප්‍රවාහන සේවා හොඳින් ක්‍රියාත්මක වෙනවා. ඒ නිසා නගරය ඇතුලේ ගමන් කරන එක පහසුයි. අංක 5, දුම්රිය ගමන්. නගර අතර දුර ගමන් සඳහා දුම්රිය සේවාවත් තියෙනවා. මේක ටිකක් වෙලා යන ගමනක් වුණත් හරිම පහසුයි. කැනඩාවේ ප්‍රවාහන පහසුකම් ගොඩක් හොඳයි. ඒ නිසා රටේ ඕනෑම තැනකට පහසුවෙන් යන්න පුළුවන්.